අද අපි ඇවිල්ලා ඉන්නේ Redline Technologies එකට ලංකාවේ පළවෙනි 10 gen build එක හදන්න. Right, ඉතින් මාත් එක්ක ඉන්නවා කුෂන්. Hi කුෂන්. Hello. මෙතනදී අද අපි Redline එකට ආවේ මම කලින් කිව්වා වගේ ලංකාවේ පළවෙනි 10 gen build එක කරන්න. ඉතින් මෙතනදී 10 gen කියලා කිව්වම Intel එකේ මේ වෙනකොට 2019 දෙසැම්බර් මාසයේ වෙද්දි මේ වීඩියෝ එක හදද්දි අපිට ඇවිල්ලා තියෙන්නේ 10 gen එකේ mobile එහෙම නැත්නම් laptop වලට එන processors ඒ වගේම Intel X series එකේ processors. ඉතින් මෙතනදී X series කියලා කියන්නේ extreme එහෙම නැත්නම් සාමාන්‍ය මාකට් එකෙන් එහාට ගිහිල්ලා ඊටමත් විශේෂ වැඩවලට යොදා ගන්න processor series එකක් X සහ extreme කියලා කියන්නේ අපේ සාමාන්‍ය consumer market එකට එන i3 i5 i7 වගේ CPUs තාම 10 gen වලින් ඇවිල්ලා නැහැ. ඒක 2020 දී එන්න තමයි හැමදේම සූදානම් වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී මේ build එකේ කුෂන් එක මම කතා කරද්දී කියපු දෙයක් තමයි X 10900 CPU එකක් ඒ වගේම 2080 Ti graphic cards දෙකක් X299 board එකක් එක්ක ලක්ෂ 10කට පොඩ්ඩක් වැඩිපුර යනවා. right ලක්ෂ 10කට ආසන්න. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් මිලියනයකට ආසන්න ගාන රුපියල් මිලියනයක් මේකට යනවා. ඉතින් පළවෙනියට මම අහන්න කැමති කුෂන් මේ build එක කරන්නේ කාටද? මොකද්ද මේකෙන් බලාපොරොත්තු වෙන දේ? මේ build එක ඇත්තටම දැක්ක ගමන් හිතන දෙයක් තමයි gaming වලට හදපු PC එකක්ද කියලා. මේක gaming වලට හදන PC එකක් නෙවෙයි, workstation PC එකක්. මේක ඇත්තටම අපේ black box workstation lineup එකේ එන PC එකක්. මේ PC එකේ primary purpose එක deep learning වලට හදපු PC එකක්. ඉතින් මේකේ වෙන්නේ graphics card එක හරහා AI එකට data ගොඩක් feed කරන එක තමයි වෙන්නේ. ඉතින් data processing වලට CPU වලට වැඩිය සාමාන්‍ය data අනුව graphics card සාමාන්‍යයෙන් powerful වැඩි ගොඩක්. ඉතින් ඒක තමයි අපි high end graphics cards දෙයක් එක්ක යන්නේ data processing වලට හදපු PC එකක්. ඉතින් මෙතනදී ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි මේ Intel X series එකේ 10900 processor එකේ තියෙන cores 10යි threads 20යි. මේකේ ගාන 1,30,000ක් විතර වෙනවා. ඒ වගේම මේකේ TDP එක එහෙම නැත්නම් මේකේ power consumption එක full load එකේදී watt 165ක් වෙනවා. ඉතින් ඒ හා සමානව අපි ගත්තොත් AMD ලගේ අලුත්ම 3900X processor එක 105 watt TDP එකක් තියෙන්නේ. ඒත් එක්කම cores 12ක් threads 24ක් තියෙනවා. මෙතනදී ඇයි අර වගේ option එකකට යන්නේ නැතුව Intel option එකකට ගියේ කියලා කුෂාන්ගෙන් අහද්දී තවත් වැදගත් දෙයක් මට දැනගන්න ලැබුණා. අපි ඒ දේ තහම මොකක්ද ඇයි මේ Intel එකකට ගියේ ඊට වඩා අඩුවෙන් power යන ඊට වඩා අඩුවෙන් මුදල් වැය වෙන AMD එකකට යන්න නැතුව. ඔව් ඇත්තටම අපි processing performance එක බලුවොත් එහෙම සහ value for money අතින් බලුවොත් එහෙම CPU rendering පැත්තට යන machine එකක් හදුවොත් 3D rendering වගේ machine එකක් හදුවොත් අපි ඇත්තටම recommend කරන්නේ Ryzen 9 system එකකට යන්න. මොකද මේ processor වැඩි 3900 processor එකක් performance වැඩි. තා පොඩ්ඩක් වේදන් කරොත් ඇත්තටම platform එකේ ගානත් එක්ක බැලුවොත් එහෙම මේ ගානටම 3950X processor එකක් ගන්න පුළුවන් ඊට ගොඩක් performance වැඩි processor එකක්. මේකට යන්න විශේෂ හේතුව තමයි X299 platform එක සහ මේ processor එකෙන් higher PCI Express bandwidth එකක් අපිට ගන්න පුළුවන්. දැන් අපි ගියොත් එහෙම 3900X නැත්නම් 3950X නැත්නම් Intel mainstream platform ගියොත් Z390 වගේ ගියොත් එහෙම maximum 24 PCI Express lanes තමයි හම්බ වෙන්නේ. ඉතින් graphics cards දෙකක් run කරොත් එහෙම මේ වගේ X8 PCI Express තමයි දුවන්නේ. මේකේ තියෙන advantage එක මේ processor motherboard combo එකෙන් PCI Express lanes අපිට 48ක් ගන්න පුළුවන්. ඉතින් මේ graphics cards දෙකම full speed අපිට දුවන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒක තමයි main reason එක අපි මේ platform එකට යන්න. deep learning වලට මම කිව්වා වගේ අපි ගොඩක් PCs හදලා තියෙනවා. ඒ PCs ඔක්කොටම අපි දෙන්නේ මේ platform එක. මොකද මේ platform එකේ අපිට cards දෙකටම කිසි ප්‍රශ්නයක් නැතුව full bandwidth දෙන්න පුළුවන් හින්දා. right ඒත් එකම කිව්වා ඉස්සරහට customer card තුනකට යන්න idea එකක් තියෙනවා customer ට. ඉතින් අපි දැනට මේ build එක prep කරලා නැති වුණාට ඉස්සරහට customer ට යන්න අවශ්‍යතාවයක් આવොත් එහෙම මේ අප්ඩේට් එක ඒලට අපි කරලා දෙන්න ලෑස්ති. right. ඉතින් මෙතනදී තියෙන විශේෂත්වය තමයි graphic card දෙකක් සම්පූර්ණ ස්පීඩ් එකෙන් 16x වලින් වැඩ කරන්න. ඒ වගේම අවශ්‍ය නම් graphic card තුනක option එකකටත් ගිහිල්ලා මේ graphic cards වල තියෙන processing power එකෙන් විශේෂයෙන්ම මේ deep learning එහෙම නැත්නම් AI වගේ දේවල් වලදී විශේෂම අවශ්‍ය වෙන processing power එක පාවිච්චි කරන්න මෙතනදී CPU එකේ processing power එක ගොඩක්ම අවශ්‍ය නැහැ. එතනදී GPU එකේ තියෙන processing power එක parallel processing පාවිච්චි වෙන්නේ. ඉතින් මේ නිසා තමයි මේ
extreme build එක plan කරලා තියෙන Redline එකෙන්. ඉතින් අපි යමු build එක වෙන්නේ කොහොමද කියලා බලන්න. Right, ඉතින් අපි අපේ machine එකේ build up process එක බැලුවා. ඉතින් මේ තියෙන්නේ අපේ 2080 Ti cards දෙකක් තියෙන Intel 10 Gen 10900X series CPU එකෙන් power up වෙන system එක. ඉතින් මෙතනදී X299 සහ මේ X series processor එකෙන් අපිට ලැබෙන advantages කලින් මම කුෂාන් එක කතා කරද්දී කිව්වා වගේම අපිට එනවා quad channel
RAM configuration එකක් dual channel නෙමෙයි මේ platform එකටදී quad channels 4කින් RAM එක connect වෙනවා CPU එකත් එක්ක. ඒ වගේම තමයි graphic cards දෙකක් හෝ තුනකට යද්දී අර සාමාන්‍යයෙන් SLI තියෙන boards වල වගේ එකක් 8x වෙලා තව එකක් 4x වෙනවට වඩා මෙතනින් 16x විදිහට graphic card දෙකටම වැඩ කරන්න පුළුවන් වෙනවා system එකත් එක්ක. ඉතින් මෙතනදී අපි system එක power up කරගෙන තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් BIOS screen එකට ආපුවම අපේ Intel i9 10900X CPU එක තියෙනවා 3.7 GHz base clock එකක. ඒ වගේම තමයි අපි මේ system එකට පාවිච්චි කරලා තියෙන්නේ 32GB DDR4 RAM එකක්. මේක XMP profile එක හරහා 3200 MHz වලින් run වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. right ඉතින් මේ විදිහට තමයි build එක සිද්ධ වුනේ. ලංකාවේ හදපු පළවෙනි 10th gen X series build එක 10900X CPU එක මෙතනදී අපි පාවිච්චි කරේ. ඉතින් මේ වෙනකොටත් තාම අර mainstream segment එක i3, i5, i7 10th gen වලින් release වෙලා නැහැ. මම කලින් කිව්වා වගේ 2020 මුල් භාගයේදී තමයි මේවා මාකට් එකට එන්න සූදානම් වෙලා තියෙන්නේ. හැබැයි මෙතනදී තියෙන දේ තමයි 7th gen CPU පටන් ගත්ත 14 nanometer තාක්ෂණයම තමයි තාමත් Intel සමාගම මෙයාලගේ 10th gen CPU වලට desktop වලටත් chip වලට පාවිච්චි කරන්න. ඉතින් AMD සමාගම ඒ අතින් යද්දී 7 nanometer වලට මාරු වෙලා තියෙනවා. අඩු power එකක් එක්ක වැඩි performance එකක් දෙන විදිහට ඒගොල්ලෝ මාරු වෙලා තියෙනවා. නමුත් Intel සමාගම එයාලගේ 10th mobile එහෙම නැත්නම් laptop series එක විතරයි 10 nanometer process එකට අරගෙන එන්න මේ වෙනකොට පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒ කොහොම වුණත් මෙතනදී තියෙන advantage එක තමයි මේ X series process එකට ආපුවම අපිට තියෙන PCI Express lanes ගාන වැඩි. ඉතින් මේ platform එක නිසා තමයි මේ deep learning එහෙම නැත්නම් AI සඳහා මේ machine එක Redline black box PC එක නිර්මාණය වෙන්නේ. ඉතින් මෙතනදී අපි 2080 Ti cards දෙකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. නමුත් customer කියලා තිබ්බා ඉස්සරහට එයා cards තුනකට යන්න අවශ්‍යයි කියලා යාගේ workload එකත් එක්ක. මෙතනදී තියෙන ප්‍රශ්නේ තමයි ගොඩක් කට්ටියට එන මෙච්චර powerful card දෙකක් මෙතනදී fix කරාට පස්සේ ඇයි අපි NVLink එකක් පාවිච්චි කරන්නේ නැත්තේ කියලා. ඉතින් කලින් තිබ්බ Nvidia SLI technology එකෙන් පස්සේ අලුත් cards වලට Nvidia සමාගම හඳුන්වා දීපු NVLink කියන තාක්ෂණයත් එක්ක cards වල performance වැඩි වෙලා ඒ වගේම dual විදිහට data transfer එකක් හරහා සාමාන්‍යයෙන් තිබ්බ SLI වල තිබ්බ 4GB cards දෙකක් අපි SLI කරොත් අපිට හම්බෙන VRAM එකත් 4GB ම තමයි. නමුත් මේ NVLink එක හරහා මේක එහෙම වෙන්නේ නැහැ තවදුරටත්. ඔයගොල්ලෝ 4GB cards දෙකක් NVLink කරොත් ඔයාලට 8GB total VRAM එකක් ලැබෙනවා. ඉතින් මෙතනදී මේ build එකට අපි මේ NVLink එක පාවිච්චි කරේ නැත්තේ මෙතනදී අපි කරන්න යන්නේ gaming නෙවෙයි deep learning එහෙම නැත්නම් AI සම්බන්ධ දේවල්. මෙතනදී software එකට පුළුවන්කම තියෙනවා workload එක card දෙකකට යොමු කරන්න. ඉතින් ඒ නිසා තමයි NVLink එකක් පාවිච්චි කරලා නැත්තේ. නමුත් gaming වලදී වගේ සිද්ධ වෙන්නේ කෙලින්ම cards වලට යවන workload එක processing දේවල් card එකෙන්ම NVLink bridge එක හරහා වෙන් කරගෙන වැඩ කරන එක. ඉතින් මේ දේවල් තමයි අද සිද්ධ වුණේ පළවෙනි 10th gen build එකත් එක්ක. එහෙමනම් මේ ගැන ඔයාලගේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි තාමත් subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. ලංකාවේ තාක්ෂණය ගැන කතා කරන YouTube channel එක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට අපිව follow කරන්න පුළුවන් Facebook, Twitter, Instagram හරහා. ඒ වගේම අපේ website එක www.pcguide.lk එකටත් ඇවිල්ලා බලන්න. ඒත් එක්කම thank you කියලා කියන්න ඕනේ Redline Technologies එකට මේ ලංකාවේ පළවෙනියටම කරපු 10th gen build එකට. අපිට කතා කරාට මේ දේවල් ඔයාලට අරගෙන එන්න. ඉතින් එයාලගේ වෙබ්සයිට් එක redlinetech.lk එකට ගිහින් බලන්න. ඒ වගේම තමයි මෙතනදී අපි කරේ black box workstation එකක්. එයාලගේ black box Facebook page එකේ link එකත් පල්ලෙහා description එකේ ඇති ගිහින් බලන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.